ඔබත් 2022, 23 සහ 24 යන වර්ෂවල උසස් පෙළ විභාගයට පෙනී සිට සමත් වුවත් සරසවි වරම් අහිමි වූවාද? නමුත් උපාධියක් හැදෑරීම නම් තව දුරටත් සිහිනයක් නොවේ. රජයේ පොලී රහිත ශිෂ්‍ය ණය යෝජනා ක්‍රමය යටතේ අධ්‍යාපන අමාත්‍යාංශයේ අනුමැතිය සහිත උපාධියක් ICBT campus හා එක්ව හදාරා ඔබේ රැකියා සිහිනය සැබෑ කර ගන්න. අධ්‍යයන කාලය තුළදී කිසිදු ගෙවීමක් නොමැති නිසා උසස් අධ්‍යාපනයට මුදල් තවදුරටත් බාධාවක් නොකරගෙන ගෞරව උපාධියක් හැදෑරීමට software engineering, data science, cyber security, AI සහ බිස්නස් මැනේජ්මන්ට් යන පාඨමාලා අතුරින් තෝරා ගන්න. වැඩි විස්තර සඳහා අදම අමතන්න 0114 777 888.